මගේ රෙසිපීස් ගොඩක තියෙනවා එක්ක බැදපු 3-5 එහෙම නැත්නම් ගරම් මසාලා මං දැනටත් කියලා දීලා තියෙන ගොඩක් ඒවා තියෙනවා. ඉතින් සමහරක් වෙලාවට හැමෝටම ගරම් මසාලා එහෙම හොයා ගන්නත් අමාරුයි හදිස්සියට. බැදපු 3-5ත් එක එක විදි වලට හදනවා එක එකයි. සමහරක් ඒවා තරම් රස නැහැ කියලා කියනවා. මට එක්කෙනෙක් කතා කරලා කිව්වා එයාගේ චිකන් කරි එක ඒ තරම් රස නැහැ. එයාගේ මේ 3-5 වෙනස් ඇති. එහෙම කියලා. ඉතින් මං අද හිතුවා ඔයගලන්ට මේ මං හදන විදිහ පෙන්නන්නම් කියලා. මේවා ගන්න තියෙනවා කඩේ පැකට් කරලා. ඒ වුණාට අපි දන්නේ නැහැ ඒවට මොනවද දාන්නේ කියලා. මේ ඒ තරම් අමාරු නෑ. දැන් ඉස්සර වගේ මේවා ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට්ස් හොදලා ගරලා වේලලා ඒවා මොනවත් කරන්න ඕනේ නෑ. සුපර් මාකට්ස් වල තියෙන ඔක්කොම හොඳට සුද්ධ කරලා සෝදලා පැකට් කරලා අරගත්තා. දැම්ම හැදුවා එච්චරයි. මං කියලා දෙන්න ඔයගලන්ට මගේ අමු 3-5 එකයි බැදපු 3-5යි ගරම් මසාලයි හදන විදිය. අපි අමු 3-5 වලින් පටන් ගමු. කිසි මුකුත් කරන්න නැහැ අමු 3-5 වලට. ಜಾති 3යි ඕනේ. අරන් ග්‍රයින්ඩර් එකේ දාලා ග්‍රයින්ඩ් කරන්න විතරයි තියෙන්නේ. කොත්තමල්ලි ඇට, සූදුරු, මාදුරු. මේ 3 විතරයි ඕන වෙන්නේ. අපි මේක ගන්න ප්‍රමාණය තමයි ඇත්තට බලා ගන්න ඕනේ. කොත්තමල්ලි අපි එක කෝප්පයක් ගත්තොත් සූදුරු කෝප්ප භාගයයි මාදුරු කෝප්ප කාලයි. ඒ කියන්නේ දෙකට එකට භාගයයි. මේකෙන් කෝප්ප එකක් නම් සූදුරු කෝප්ප භාගයයි මාදුරු කෝප්ප කාලයි. මේ 3 එකට දාලා ග්‍රයින්ඩ් කරන්න තියෙන්නේ. ඔගොල්ලෝ මේ අලුත් පැකට් එකක් ඇරලා ගන්නවා නම් කෙලිම දැම්මන්ට කමක් නැහැ. නමුත් ලූස් වගේ අරගන්නවා නම් පොඩ්ඩක් නිකන් එක චුට්ටක් රත් කරලා ඩ්‍රයි රෝස් කරන්න. ඒ කියන්නේ කබල් ගාලා වගේ ගන්න. මොකද සමහරක් වෙලාවට මේ ඇට නිකන් අර පොඩක් පෙඟිලා වගේ තියෙනවා ඇරලා තියෙනකොට. මම මේක කෙලින්ම පැකට් එකෙන් ගත්තේ. ඒ නිසා මේක මම පෙන්නන්නම් ග්‍රයින්ඩ් කරලා. මේ තියෙන්නේ ඒ 3 එකට දාලා ග්‍රයින්ඩ් කරගත්තාන් පස්සේ මේකේ හොඳ සුවඳක් තියෙනවා. මේවා හැම වෙලාවෙම එක්ක හොඳට තද වෙන මූඩියක් තියෙන බෝතලයක එහෙම නැත්නම් එයාටයිට් කන්ටේනර් එකක දාලා තියන්න. නැත්නම් මේකේ සුවඳ යනවා. එතකොට ඒ තරම් වැඩක් නැහැ. මේ තමයි අමු 3-5 එක. බැදපු 3-5 එක හැම දෙයක්ම බදින්න ඕනේ. හැබැයි මේවා ඔක්කොම එකට දාලා බැද ගන්නත් බෑ. මොකද දැන් මේ කොත්තමල්ලි ඇට එහෙම ටිකක් ලොකුයි. මගේ බැදපු 3-5 එකට මං විශේෂ ද්‍රව්‍ය ටිකක් ගන්නවා. රතු හාල් ටිකක්, සව්, බාර්ලි. මේක මටත් කියලා දුන්නේ මගේ හස්බන්ඩ්ගේ අක්කා. එයා මේවා දාන්න කිව්වේ මුකුත් නෙමෙයි මේ සමහරක් ඇට ಜಾති, ස්පයිසස් ಜಾති ටිකක් උෂ්ණයි. එතකොට මේ සව් සහ බාර්ලි වලින් ඒකේ උෂ්ණය අඩු වෙනවා. පොඩ්ඩක් සීතල කරනවා. ඊ හාල් දැම්මහම අපි දාන හොද්ද චුට්ටක් උකු වෙනවා. මේ ඒ නිසා මම ඒ ටික ගන්න. මම ඔයගලන්ට පෙන්නන්න මොනවද ගන්නෙ කියලා. මේකටත් අමු 3-5 වගේම කොත්තමල්ලි ඇට, සූදුරු, මාදුරු එම රේෂියෝ එකමයි. එකයි නම් භාගයයි නම් කාලයි. හාල් මේස හැඳි 2යි. මේ ප්‍රමාණයට මම මේ කියන්නේ. සව් මේස හැන්දයි, බාර්ලි මේස හැන්දයි. කුරුඳු පොතු මේස හැඳි 2යි. එක සාදික ගෙඩිය. දැන් මේක ගෙඩිය මේක අපි ගහලා කඩන්න ඕනේ. මදේ තමයි ගන්නෙ. මේ මදේ තමයි ගන්නෙ. මේකත් පුළුවන් නම් පොඩ්ඩක් කොටලා කෑලි වලට කඩා ගන්න. නැත්නම් බැදෙද්දි ඒ තරම් ලේසියෙන් බැදෙන්නේ නැහැ. මේ වසාවාසි සාදික මල. මෙන් එක මලක් තිබ්බනම් ඇති. මේකට කියන්නේ ස්ටානීස් කියලා. ස්ටානීස් කියලා මේක ගන්න තියෙනවා මේ සුපර් මාකට්ස් වලත් තියෙනවා. මේන් කෑලි එකමාරක් වගේ ගන්න. එනසල් කරාබු නැටි. තේ හැඳ වගේ ඒ දෙකෙන්. මම මේකට ගන්නවා සේරගස් දෙකක්. ගහ කිව්වට මේකේ අර මුල යට කෑල්ල මහත කෑල්ල විතරයි. රම්පේ කරපිංචා. මේ වයින් ඉස්සෙල්ලාම බැදගන්නේ මං මේ හයිය දේවල් ටික හාල්, සව්, බාර්ලි, සාදික්කා ඒ වගේ දේවල් ටික. මේකත් ඩ්‍රයි රෝස් කරන්නේ. මම මේ සාදික්කා ගෙඩිය පොඩ්ඩක් කඩා ගන්නවා.
හාල් බාර්ලි මේස හැන්දයි සව් මේස හැන්දි දෙකක් මේ ටික ඕන්ට වැඩිය ගින්දර සැර කරන්නත් එපා මීඩියම් ෆ්ලේම් එකක තියන්න මේක එකපාරට රොස් වෙන්න බෑ පොඩ්ඩක් ඒක අර තැම්බෙන්න වගේ ඕනේ මම මේකේ 160 වලට දාලා තියෙන්නේ මැනුවල් බැදපු 3-5 ටිකක් පාට හිටින්න ගන්න ඕනේ ඒ හින්දා චුට්ටක් බ්‍රවුන් පාට වෙනකන් හැම දෙයක්ම බැද ගන්න මං ඉස්සර ටිකක් මං බයයි ඒ නිසා මං අඩුවෙන් බැද්දාම අමු 3-5 බැදපු 3-5 දෙකම එක පාටයි ඒ වුණාට චුට්ටක් වැඩිපුර වෙලා වදින්න මේක පාට වෙනස් වෙනකන් මේ විදිහට ටිකක් හයිය දේවල් ලොකු මහතට තියෙන දේවල් ඒවා වේලසනින් ටිකක් වෙලා බදින්න ඕන ඒවා ඉස්සෙල්ලා දාගන්න මම මේකට මේ ස්ටානීස් එකක් කඩලා දානවා දැන් මේ බාර්ලි හාලුයි සව් ඒ ටිකයි මේ මං කොත්තමල්ලි කොළ මේ ඇට බැද්දා මාදුරු සූදුරු මේ රම්පේ කරපිංචා වසාවාසි එනසාල් කරාබු නැටි අනිත් ඒ ඔක්කොම ටික මේකට දාලා මේ වැදගත් මං කිව්වේ මේක පොඩ්ඩක් කළු පාට වෙන්න බදින්න බය වෙන්න එපා නැත්තම් පාට නැතු වෙනවා 3-5 එකේ ගොඩක් වෙලාවට මේක රෑ වෙලාවකට හැදුවොත් තමයි හොඳ මොකද නැත්තම් හරි සුවඳයි හරි සැරයි ඒ නිසා රෑගේ වෙලාවකට හදන්න හරි මේකත් ඇති දැන් මේවා පොඩ්ඩක් වෙලා නිවෙන්න තියන්න හැබැයි ග්‍රයින්ඩ් කරන්න ඉස්සෙල්ලා නැත්තම් අර හුමාලේ නිසා මේ ග්‍රයින්ඩර් එක ඇතුලේ තෙත වෙනවා අපි පොඩ්ඩක් වෙලා තියලා ග්‍රයින්ඩ් කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. දැන් මේවා ටිකක් නිමිලා තියෙන්නේ චුට්ටක් රස්නේ තියෙනවා ඒක කමක් නැහැ මොකද නැත්තම් මේවා ආයි හං වුණොත් ආයි කුඩු වෙන්නේ නැහැ. ඒ නිසා ලාවට රස්නේ තිබ්බට කමක් නැහැ. මම මේකෙන් පොඩ දාලා ග්‍රයින්ඩ් කරන්න මගේ ග්‍රයින්ඩර් එක පොඩි නිසා පොඩ්ඩක් ඇරලා මේ වටේ තියෙන ඒවා ආයි එක්කව කරන්න. දැන් මේකේ ඉඩ ටිකක් ආවා මම ඒ නිසා මේ ඉතුරු ඇට ටික දාගන්නවා. හරි දැන් මේකත් අපි ග්‍රයින්ඩ් කරගත්තා. මේ තියෙන්නේ මගේ රෝස්ටඩ් කරි පවුඩර් එක. ඔයගලන්ට පේනවනේ හොඳ ලස්සනට තද කළු පාටට වගේ තියෙනවා. මේක තමයි බැදපු 3-5 එක.
මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.